समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्घमोक्खदं धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स अथ पापानि कम्मानि करं भालो न बुध्यति सेहि कम्नेहि दुम्मेधो अग्गिदड्ढोव तप्पतीति කාරුණික ශ්‍රද්ධාකාමී පින්වතුනි ඔබ හැම කෙනෙක්ම මේ අවස්ථාවේ බුදු පුතුන් මුහුණු පොත සමග එකමුතු වෙලා සිටින්නේ තථාගත ලෞතුරු බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දහම් කරුණක් ඉගෙන ගැනීමේ අරමුණින් මාසිකව අපේ එක් දිනක් මේ වේලාවට ධර්මානුශාසනාවක් සිද්ධ කරනවා. ඒ අපේ සුවිශේෂී දායක පිරිසක් වෙනුවෙන් සිද්ධ කෙරෙන ධර්මානුශාසනාවක්. ඒ නවසීලන්තයේ විවිධ නගරවල ජීවත් වෙන ඒත් ලක්කිවි පදනමට එකමුතු වෙලා සිටින අපේ සදහැවත් කල්යාණ මිත්‍ර දායක දායිකාවන් අරමුණු කරගෙන ඒ පින්වත් පිරිස අපේ ජීවක මැතිතුමාගෙත් අක්ෂිකොබ්බෑකඩුව මැතිණියගෙත් ආරාධනයෙන් අප ඒ රටට වැඩම කරාට පස්සේදී කණ්ඩායමක් විදියට එකතු වෙලා ඉමහත් ශ්‍රද්ධාවෙන් අපේ ආරණිකේතන භික්ෂු පුහුණු මධ්‍යස්ථානයේ අධ්‍යාපනය ලබන සාමණේර පුහුණුව ලබන ඒ සායන්හන්සලට අවශ්‍ය කරන ප්‍රත්‍යපහසුකම් සපයා ගන්නට ඒ විතරක් නෙමෙයි මගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙනුත් තාම කැපවීමකින් තමන් බොහොම දුක් මහන්සියෙන් බොහොම වෙරවීරියෙන් හම්බ කරන ධනය විය පැහැදම් කරමින් සෑම මාසකම තාම ශ්‍රද්ධාවෙන් පරිත්‍යාගශීලීන් විදියට දායකයින් විදියට කටයුතු කරනවා. ඉතින් මේ පින්වත් පිරිස වෙනුවෙන් අපි ධර්මයෙන් සංග්‍රහ කිරීමක් ධර්ම දානයක් ලබා දීමක් අපි නිරන්තරයෙන්ම සිද්ධ කරන්නට උනන්දු වෙනවා යටත් පිරිසෙන් මාසයකට වතාවක්වත්. ඒ නිසා අද දවසෙත් මේ ධර්මානුශාසනාව මූලිකවම අපේ ලක්කිවි පදනමේ කල්යාණ මිත්‍ර දායක දායිකාවන් වෙනුවෙන් ඒ අත්තන්ට ආශිර්වාද පිණිස ඒ අත්තන්ට වගේ මේ අත්තන්ගේ නමින් මිය ගියපු ඥාති හිත මිත්‍රාදීන්ට පින් පිණිස තමයි මේ ධර්මානුශාසනාව අප සිද්ධ කරන්නේ. නමුත් බුද්ධ පුතුන් පිටුව සමග එකතු වෙලා ඉන්න විශාල පිරිසකට මේ දේශනාව තුලින් ධර්මය අවබෝධ කරගන්නට තමන්ගේ අවබෝධය තව දියුණු කරගන්නට අවකාශයක් අනිවාර්යයෙන්ම උදා වෙනවා. ඉතින් අද ධම්මපදයේ තිබෙන මේ කර්ම විපාකවල තිබෙන බරපතලකම පිළිබඳව අවධාරණය කරපු ඊටම වටින ගාථා ධර්මයක් ඔබත් එක්ක සාකච්ඡා කරන්නට අප කල්පනා කළා. ඔබත් එක්ක සාකච්ඡා කරන්න කර්ම විපාක පිළිබඳව. මොකද කර්ම විපාක පිළිබඳව සාකච්ඡාව ලෞතුරු බුදුවරු තමන්ගේ ශ්‍රාවකයෝ වෙනුවෙන් සිද්ධ කරපු සාකච්ඡාවක්. මොකද ඒ න්‍යාම ධර්මයක්නේ. ඍතු නියාමය වගේම බීජ නියාම වගේම ධර්ම නියාම වගේම චිත්ත නියාම වගේම තවත්
තාම ප්‍රබල බලපෑමක් සත්වයාට සිද්ධ කරන නියාම ධර්මයක් තමයි කර්ම නියාමය කියන එක. මේ නියාම ධර්මය පිළිබඳව අපේ අවබෝධය, තේරුම් ගැනීම, පැහැදීම, දියුණු කර ගැනීම අත්‍යවශ්‍යයි මේ සසර ගමනින් එතර වෙන තාක්කල්. මොකද උතුම් ලෞතුරා බුද්ධත්වයට පත් වුණත්, මහරහතන් වහන්සේ නමක් බවට පත් වුණත්, කර්ම නියාමයට ඒ සියලුම උත්තමයෝ ලක් වෙනවා අපිට පේනවා. බුද්ධත්වයේ ලැබපු තථාගත ලෞතුරු බුදුරජාණන් වහන්සේට, උතුම් ගෞතම බුදුරජාණන් වහන්සේට කර්ම විපාක වලට මුහුණ දෙන්න සිදු වුණු බව අපට බුද්ධ චරිතය ඉගෙන ගන්නකොට පේනවා. මුගලන් මහරහතන් වහන්සේට, සාරිපුත්ත මහරහතන් වහන්සේට කර්ම විපාක විඳින්න සිද්ධ වුණු ආකාරය අපි අපේ බණ පොත තුලින්, ධර්ම ග්‍රන්ථ තුලින් ඉගෙනගෙන අවබෝධ කරගෙන තිබෙනවා. රහත් උනත් පිරිනුවම් පානකම් පරිනිර්වාණ ධර්මයට පත් වෙනකන් අනිවාර්යෙන්ම කර්ම විපාක පෙර භවවල කරපු කර්මයන්හි ඵලයන්ට මුහුණ දෙන්නට ඒ උතුමන්ටත් සිද්ධ වෙන බව අපට තේරුම් ගන්නට අවස්ථාව ලැබෙනවා. ඒ නිසා අපි භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අපිට උගන්වපු ඒ කර්ම විපාක පිළිබඳව තිබෙන ඉගැන්වීම් වෙත අපේ අවධානය වරින් වර යොමු කරන්න ඕන. සමහර වෙලාවට කෙනෙකුට හිතෙන්න පුළුවන් අපි ඉතින් කර්ම විපාක පිළිබඳව දැනටම කරුණු අහලා තියෙනවනි කියලා. ඔව්. සැබවින්ම මාත් අවස්ථා ගණනාවක දේශනා ඇතුලේ බුද්ධ පුතුන් ඔස්සේම කර්ම විපාක පිළිබඳව කරුණු අවධාරණය කරලා තිබෙනවා. තවත් සායින් වහන්සේලා රාශියක් අන්තර්ජාලය ඔස්සේ, විවිධ මාධ්‍ය ඔස්සේ කර්ම විපාක පිළිබඳව දේශනාවන් සිද්ධ කරනවා. මාත් ඒවා ශ්‍රවණය කරනවා. අපේ දායකත්වොත් කර්ම විපාක පිළිබඳව ධර්ම දේශනා කොතිකුත් ශ්‍රවණය කරලා ඇති. ඒ පිළිබඳව ඉතාම හොඳ අවබෝධයකුත් සමහර විට මේ වෙනකොටත් ඔබට ඇති. නමුත් ධර්ම දේශනාවකදී නැවත නැවතත් ඒ කරුණ වෙත අවධානය යොමු කරා කියලා කාටවත් අවඩක් සිද්ධ වෙන්නේ නැහැ. සමහර වෙලාවට අපි අහපු නැති එක කරුණක් හෝ අහන්ට ලැබෙනවා. අපි අහපු ධර්ම කරුණක වුණත් තව අර්ථ මතු කර ගන්නට අපිට දේශනාවලදී අවකාශය උදා වෙනවා. ඒ නිසා ඔබ මේ දේශනාව තුළ භාග්‍යවතුන් වහන්සේ වදාළ කර්මය, කර්ම විපාකය පිළිබඳව විවරණයටත් ඉතාම හොඳ අවධානයක් යොමු කරන්නට කියලා මම ඔබට මෙත් සිතින් යෝජනා කරනවා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ බාලය පිළිබඳව. බාල කියලා කියන්නේ වයසින් අඩු කියන අර්ථය නෙමෙයි. බුද්ධ ශාසනයෙහි බාලයා කියන වචනය යොදලා තිබෙන්නේ අනුවන, අඥාන කියන අර්ථය ඇතුව. නුවණ මද කෙනා, අනුවන කෙනා, අඥානයා කියන අර්ථයෙන් තමයි බාල කියන පදය බොහෝ වෙලාවට තථාගත බුදුරජාණන් වහන්සේගේ දේශනා තුළ අර්ථකථනය කරලා තියෙන්නේ. අනුවනයි කියන එක. දැන් අනුවනයාගේ ස්වභාවය භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා විශේෂයෙන්ම දැන් ගිනිදැල්ල කියන එක අල්ලන්න ගියොත් දැවෙන්න, තැවෙන්න සිද්ධ වෙනවා.
එතකොට ඒ වගේම තමයි යම්කිසි කෙනෙක් කර්මය පිළිබඳව දැනගෙන වුණත් දැනගෙන නැතුව වුණත් විශ්වාස කරගෙන වුණත් විශ්වාස නැතුව වුණත් කර්මයක් කරෝතින් ඒ කර්මයෙහි එක්ව නරක කර්මයක් කරෝතින් වැරදි කර්මයක් කරෝතින් අකුශල කර්මයක් කරෝතින් පාප කර්මයක් කරෝතින් ඒ කර්මයෙහි විපාකය බාලයාව අනුවනයාව දවනවා තවනවා කියලා තමයි භාග්‍යවතුන් වහන්සේ මේ දේශනාවේදී අපට පෙන්වන්නේ. ඒක න්‍යාම ධර්මයක්, ලෝක ධර්මතාවයක්. වැරදි ක්‍රියාවක් කළොත් ඒ වැරදි ක්‍රියාවේ ප්‍රතිවිපාක දැවෙමින් තැවෙමින් විඳින්න සිද්ධ වෙනවා. ඒක කරපු අවස්ථාවේ විඳින්න සිද්ධ වෙන්නත් පුළුවන්. ටික කාලයකට පස්සේ විඳින්න සිද්ධ වෙන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි සමහර වෙලාවට ඉදිරි භවවලදී විපාක විඳින්න සිද්ධ වෙන්නත් පුළුවන්. ඒ කරපු කර්මය කියන එක එයා දැනුවත්ව කරපු දෙයක් වුණත් එයා දන්නේ නැතුව කරපු දෙයක් වුණත් කර්මය පිළිගන්න කෙනෙක් කර්ම විපාකය පිළිගන්න කෙනෙක් කරපු දෙයක් වුණත් කර්ම විපාකය පිළිගන්නේ නැති කෙනෙක් කරපු දෙයක් වුණත් ඒ කරන ලද කර්මයෙහි විපාකයට අනිවාර්යයෙන්ම මුණ දෙන්නට සිද්ධ වෙනවා. මුණ දෙන්නට සිද්ධ වෙනවා. දැන් මේ ගාථාව බුදුහාමුදුරුවෝ දේශනා කළේ අපූර්ව හේතුවක් ඇතුව. ඊට පසුබිම් කතාවක් තියෙනවා. මේ කතාව සමහර කෙනෙක් විශ්වාස කරන්න පුළුවන්. සමහර කෙනෙක් විශ්වාස නොකරන්න පුළුවන්. ඒක ඉතින් තම තමන්ගේ ශ්‍රද්ධාව අනුව තමයි සිද්ධ වෙන්නේ. ලක්කන තෙරුන් වහන්සේත් සමග මහා මුගලන් මහරහතන් වහන්සේ එක්තරා අවස්ථාවක ගිජ්ජකූට පර්වතයෙහි වැඩ ඉඳලා පහළට වඩිති. මහා මුගලන් මහරහතන් වහන්සේ තාම අනුකම්පා සහගත මද සිනහවක් පළ කරනවා. ලක්කන මහරහතන් වහන්සේ ලක්කන තෙරුන් වහන්සේ කල්පනා කරනවා ඇයි මුගලන් මහරහතන් වහන්සේ ඒ විදියට සිනාසුනේ කියලා. උන්වහන්සේ කාරණාව විමසනවා. ස්වාමීනි ඔබ වහන්සේ සිනහවක් පහළ කළා. ඒකට හේතුව මොකක්ද කියලා. එතකොට මුගලන් මහරහතන් වහන්සේකට පිළිතුරු දෙන්නේ නැහැ. උන්වහන්සේ සඳහන් කරනවා ඕක බුදුරජාණන් වහන්සේ ගාවදී අහන්න. බුදුරජාණන් වහන්සේ ගාව ඇහුවම මං ඕකට උත්තර දෙන්නම්. පසු අවස්ථාවක බුදුරජාණන් වහන්සේ ගාවදී මේ ප්‍රශ්නය ලක්කන තෙරුන් විසින් විමසනවා මුගලන් මහරහතන් වහන්සේගෙන්. ඒ වෙලාවේ බුදුහාමුදුරුවෝ අභියස මුගලන් මහරහතන් වහන්සේ සඳහන් කරනවා ස්වාමීනි මම දැක්කා ඊටාම විස්මිත දර්ශනයක්. තමයි යොදුන් ගානක් දිග පිඹුරෙක් වගේ ශරීරයක් තිබෙන ප්‍රේත ශරීරයක් මම දුටුවා. ඊටාම මේ විස්මිතයි. ඒ ප්‍රේතයාගේ එක කෙළවරක ඉඳලා වල්ගේ පැත්ත ඉඳලා ඔළුව පැත්තට ගිනි ගන්නවා. ඊළඟට ඔළුව පැත්ත ඉඳලා වල්ගේ පැත්තට ගිනි ගන්නවා. ඊළඟට මැදින් ගිනි දැල් මතුවෙලා දෙපැත්තට විහිදිලා යනවා. මේක හරිම ආශ්චර්යජනක අద్භූත ජනක දර්ශනයක් මම දැක්කා. මගේ ඇහැට ඒක පෙනුණා. හැබැයි මම ලක්කන තෙරුන්ට සඳහන් කළේ නෑ ඒක ඒ වෙලාවේ. මොකද හේතුව උන්වහන්සේගේ ඇහැට ඒ දර්ශනය පෙනුනේ නැති නිසා මම කියන දෙය උන්වහන්සේ පිළිගන්න එකක් නෑ. ඒ නිසා මම මේ කතාව උන්වහන්සේට කිව්වේ නෑ. ඔබ වහන්සේ ගාව මම මෙය ප්‍රකාශයට පත් කරනවා කියලා උන්වහන්සේ සඳහන් කළා.
ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ පිංගතුනි සඳහන් කරනවා මහා මොග්ගල්ලාන ඔය රූපය මම දැක්කේ බුද්ධත්වය ලැබපු අවස්ථාවෙමයි. ඒ කතාවෙහි තිබෙනවා උන්වහන්සේ සඳහන් කරනවා මම ඔය රූපය දැක්කේ බුද්ධත්වය ලැබපු අවස්ථාවෙමයි. ඔය දුක් විඳින සත්වයා. ඒත් මම ඒක සඳහන් කරන්නට කියෙත් නෑ කාටවත්. මොකද ඒක අద్භූතයි. ඒක ආශ්චර්යජනක දෙයක්. සාමාන්‍ය මිනිස්සෙකුට පියවි ඇහැට පේන්නේ නැති දැකගන්න බැරි දර්ශනයක්. ඉතින් මම ඕක කියන්ට ගියා නම් භාග්‍යවතුන් වහන්සේ කුඩා දරුවෝ රවට්ටන්ට කියන කතාවක් වගේ අපිට කතා නිර්මාණය කරලා කියනවා කියලා මිනිස්සු භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි සැක ඇති කරගෙන යම් යම් ප්‍රකාශ කරලා පව් සිද්ධ කරගන්න පුළුවන්. එහෙනම් මම ඕක කියන්න ගියේ නැහැ. මම ඒක දැක්කට මම කියන්න ගියේ නැහැ. හැබැයි දැන් මගේ සාක්ෂියට ඔබ ඉන්න නිසා ඔබ කියන කරුණ සනාත කරන්නට මම ඉන්න නිසා මම මේ ප්‍රේතයා පිළිබඳව විස්තරය කියන්ට කැමති කියලා සඳහන් කළා. ඒ වෙලාවේ භික්ෂුන් වහන්සේලා ඉල්ලා සිටියා ස්වාමීනි ඔය කියන අපූර්ව දර්ශනය සහිත ප්‍රේතයාගේ අජගර ප්‍රේත වස්තු කියලා කියන්නේ ප්‍රේත වස්තුවේ මේ ප්‍රේතයා පිළිබඳව සහ එහෙම වෙන්න හේතුව පිළිබඳව කතාව අපිට කියලා දෙන්න කියලා ඉල්ලා සිටියා. උන්වහන්සේ කතාව කියලා දුන්නා. මොකක්ද ඒ කතාවේ තියෙන්නේ? කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලේ සුමංගල කියලා සිටුවරෙක් ව්‍යාපාරිකයෙක් ඉන්නවා. එයා කාශ්‍යප බුදුරජාණන් වහන්සේ පිළිබඳව ඇතිවෙච්ච පැහැදීම නිසා අර අනේ පිඬු සිටුතුමා වගේ අපූරු බිම් කඩක් මිලදී අරගෙන රත්තරන් ගඩොල් අතුරලා විශාල වියදමක් කරලා භාග්‍යවතුන් වහන්සේට සුගන්ධ කුටියක් විහාරස්ථානයක් හදලා පූජා කරනවා. පූජා කරනවා විතරක් නෙමෙයි එතුමා උදේ හවස භාග්‍යවතුන් වහන්සේ හමුවට ගිහිල්ලා උපස්ථාන කරනවලු. ඉතින් දවසක් පාන්දර තමන්ගේ පිරිසත් එක්ක යද්දී සුමංගල සිටුවරයා දකිනවා මිනිස්සෙක් පාරයිනි තිබිච්ච පුංචි ශාලාවක ඔළුවේ ඉඳලා වහගෙන නිදාගෙන ඉන්නවා. මේ හොඳටම එළිය වැටිලා. ඉතින් ඒක දැකලා සිටුවරයා කියනවා රෑ නිදාගත්තේ නැති රෑ ඇවිදපු මිනිස්සෙක්ද කොහෙද මෙතන නිදි කියලා. නිදාගෙන ඉන්න මිනිස්සයාට ඕක ඇහෙනවා. ඇහිලා ඒ මිනිස්සයා වහගෙන ඔළුව වහගෙන ඉඳපු රෙදි කඩ මෑත් කරලා හරියටම මූණ මතක තියාගෙන මට එහෙම කිව්වා නේද උදේ පාන්දර කියලා මම කරන්නම් හොඳ වැඩක් කියලා විශාල ද්වේෂයක් ඒ කියපු වාක්‍යයට ඇති කර ගන්නවා. විශාල ද්වේෂයක් විශාල තරහක් ඇති කර ගන්නවා. මම කරන්නම් උගන්වන්නම් පාඩමක් මගේ රැට ඇවිදිල්ල ගැන. මොකද මේ මිනිස්සයා සොරකම් කරන කෙනෙක්. එයා රාත්‍රියේ සොරකමේ ගිහිල්ලා ඇවිදලා මහන්සි වෙලා මහන්සියට එයා ඉර උදා වෙලා තිබුණත් වැටිලා නිදි. ඉතින් අන්තිමට මේ සිටුවරයා කියලා දැනගෙන මොකද කරන්නේ? ඔහුට අහිතේ කුඹුරු. අවස්ථා 7කදී මේ මිනිස්සයා ගිනි තියනවා. අවස්ථා 7කදී ගිනි තියනවා. මේ කතාවට අනුව. ඊළඟට අවස්ථා 7ක් සිටුතුමාගේ මාලිගයට ගිනි තියනවා. එච්චරට ලොකු තරහක්. අර එයා ද්වේෂයක් හදාගත්තම එයා පිච්චෙනවනේ. ඔය තරහෙන් පිච්චෙන අය හිතන එකක් තමයි මේ පිච්චිල්ල සුව වෙන්නේ මේ දැවිල්ල සුව වෙන්නේ අනිත් එක්කෙනාවත් පුච්චන්න ඕනේ. අනිත් එක්කෙනාවත් දවන්න ඕන.
අනිත් එක්කෙනාට තැවෙන්න දෙයක් කරන්න ඕන. ඒ අනුව තමයි 7 වතාවක් මේ පුද්ගලයා කුඹුරට ගිනි තියනවා. මොකද ඔහු සිටුවරයෙක් වුණාම විශාල කුඹුරු යායවල් අයිති කෙනෙක්. විශාල ගෘහ මන්දිර අයිති කෙනෙක් ගිනි තියනවා ඔහුගේ ගේ දොරට. ඒ විතරකුත් නෙවෙයි කොච්චර තරහද කියනවා නම් ඔය ಭಾರತයේ මිනිස්සුන්ට වත්පොහොසත්කම් මනින එක නිර්ණායකයක්නේ ඉන්න ගවයෝ. එයා ගවයෝ ඒ ගව ගහලට ගිහිල්ලා හොරෙන් පැනලා මේ සිටුවරයාගේ ගවයින්ගේ කකුල් කපනවා. විශාල හිංසා කරනවා. මේ එකකින්වත් සිටුවරයා වැටෙන පාටක් පේන්න නැහැ. මේ ටික ඔක්කොම කරලත් අරයාගේ ගින්න නිවෙන්නේ නැහැ. එයා දිගටම දැවෙනවා. එයා දිගටම පිච්චෙනවා තරහෙන්. මට මෙහෙම කිව්වනේ උදේ පාන්දර කියලා. එක වචනෙට සාල වෛරයක් ඇති කරගෙන ක්‍රෝධයක් ඇති කරගෙන මෙයා පිච්චි මේ දේවල් කරන්නේ. අන්තිමට සිටුවරයාගේ සේවකයෙක් එක්ක හිතවත් වෙනවා. හිතවත් වෙලා හොයා ගන්නවා සිටුවරයා වැඩිම ආස මොකටද කියලා. වැඩිම කැමති මොකටද කියලා. සේවකයා කියනවා ඔය සිටුතුමා ගෙදරට වඩා ගවයොන්ට වඩා කුඹුරු වතු පිටිවලට වඩා එයා හරිම සතුටු වෙන්නේ ඔය බුදුහාමුදුරුවන්ට හදපු පන්සල හින්දා. එතෙන්ට යනවා, වඳිනවා, දම්පැන් දෙනවා. ඒ හදපු ප්‍රාසාදය ගැන පුදුම සතුටකින් ඉන්නේ එහෙම එකක් හදලා දෙන්න ලැබුණා කියලා. එයා කල්පනා කරනවා එතනින්ද එයා සතුටු වෙන්නේ. එයාගේ සතුට ඉවර කරන්න ඕනේ කියලා භාග්‍යවතුන් වහන්සේ ඇතුළු මහා සංඝයා පිණ්ඩපාතේ වැඩපු වෙලාවක එළියේ තියෙන වතුර භාජන ඔක්කොම පෙරලලා දාලා විහාරයට ගිනි තියනවා. සිටුතුමාට ආරංචි වෙනවා විහාරේ ගිනි තියලා කියලා. පණිවිඩය ඇවිල්ලා මිනිස්සු බොහොම වේදනාවෙන් කියනවා ස්වාමීනි ඒ ගමන අපේ වතු පිටිවලට ගිනි තියපු මන්දිරයට ගිනි තියපු මිනිස්සයා අනිවාර්යයෙන්ම විහාරස්ථානෙටත් ගිනි තියලා කියලා. ඒක ඇහුවම සුමංගල සිටුවරයා අප්පුඩි ගහලා උඩ පැන hina වෙනවා. ඉතින් පණිවිඩය ගෙනාපු මිනිස්සුන්ටත් පුදුමයි. විහාරස්ථානේ ගිනි තියලා කියලා කිව්වම මේ සිටුතුමා උඩ පැන hina වෙනවා අප්පුඩි ගහලා. මොකක්ද කතාව? මොකද හේතුව කියලා අහනවා. කියනවා මම ඔය නිදන් කරපු තැන ඔය මහා කෝටි ගානක ධනයක් නිදන් කළේ ඔය විහාරය හදන්න. හැබැයි ඕක හොරුන්ට ගණ්ඩවත් ගිනි තියලා විනාශ කරන්නවත් පුළුවන් එකක් නෙමෙයි. මට ඕක අරන් යන්න පුළුවන් විදියට මම නිදන් කරලා තියෙන්නේ. ඒ නිසා ඔය සම්බුද්ධ ශාසනයට පූජා කරපු දේ මට එහි කුසලයේ අඩුවක් නැහැ. මට එහි පිනේ අඩුවක් නැහැ. දැන් මම මොකද කරන්නේ? මං උඩ පැනලා hina වෙන්නේ. මොකද මට තව සැරයක් ඔය වගේම විහාරස්ථානයක් හදන්න තවත් මුදල් යොදවලා තවත් අවස්ථාවක් ලැබුණා. ඒක මට සතුටුයි කියලා එයා හිතුවා වගේම කිව්වා වගේම අර ලස්සන විහාරය ආපහු හදනවා. හදලා මහා දානයක් දෙනවා. දැන් අර මනුස්සයාට උහුලගෙන ඉන්න බෑ. ඇයි? සිටුතුමා වැටුන්නේ නෑ මේකෙන්. පීඩාවටපත් උනේත් නැහැ. එයා ආයෙත් පන්සල හැදුවා. අර විදියටම රත්තරන් ගාපු ගල් අතුරලා ලස්සනට විහාරස්ථානය හැදුවා. අදලා මහ දානෙකුත් දෙන්න යනවා. එයා කල්පනා කරනවා මේක හරියන්නේ නැහැ. මට කරපු වැඩේට මේ මිනිහා මරන්න ඕන. මොනවා කරත් මේ මිනිහා වැටෙන්නේ නැහැ. ඊළඟ විහාරයේ අස්සේ හැංගිලා ඉන්නවා. අනිත් අය අතරේ හැංගිලා ඉන්නව නොපෙනෙන්න. පීයකුත් තියන්. සිටුවරයට ඇනලා පන්සලේදීම මරන්න. දානේ අවසානයේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේ පින්දෙන්ට සූදානම් වෙනකොට බණ දේශනා කරලා සිටුතුමා කියනවා ස්වාමීනි මම දන්නේ නැති මගේ හතුරෙක් ඉන්නවා. මම දන්නේ නැති මගේ හතුරෙක් ඉන්නවා. එයා 7 වතාවක් මගේ කුඹුරු විනාශ කළා. එයා 7 වතාවක් මගේ මන්දිරය විනාශ කළා. මගේ ගවයොන්ගේ කකුල් කපලා දැම්මා. ස්වාමිනේ විතරක් නෙමෙයි. අන්තිමටම මං ගොඩාක් ශ්‍රද්ධාවෙන්
ගොඩාක් ආසාවෙන් හදපු මේ පන්සලත් ගිනි තියලා දැම්මා. හැබැයි ස්වාමීනි ඒකේ මට තව පින්කමක් කරගන්න ලැබුණා. ඒ තමයි අලුත් පන්සලක් විදියට මේ වෙහෙර ආයෙත් හදලා උතුම් බුදුරජාණන් වහන්සේටත් මහා සංඝයාටත් පූජා කරන්න අවස්ථාවක් ලැබුණා. ස්වාමීනි මේ පින්කම නිසා මට පිනක් අත්වෙනව නම් ඒ පිනෙහි පළමු කොටසම අයිති වෙන්න ඕන ස්වාමීනි මට අර හතුරුකම් කරන මිනිස්සයාට. එයාට තමයි මේ පිනේ පළමු අර්ධය කියලා එයා අර තමන්ගේ ගේ දොර ගිනි තියපු මිනිස්සයාට පින් දෙන්න පටන් ගත්තා. මේක අහන් ඉඳපෝ අර තරහකාරය වෛරී මිනිස්සයාගේ පපුව වාවන්නේ නැතුව ගිහින් තියෙනවා. ඒ මිනිස්සයා දැවෙන්න පටන්ගෙන තියෙනවා. පීඩාවට පත් වෙන්න පටන්ගෙන තියෙනවා. ඒ මිනිස්සයා කල්පනා කරා කියලා ඒ කතාවේ තියෙනවා. මම මේ සිටුතුමාගේ සමාව ගත්තේ නැතොත් මගේ ඔළුව හත් කඩකට පැලෙයි. මෙච්චර හොඳ කෙනෙකුට තමයි මම මෙච්චර හතුරුකම් කරලත් මම මෙච්චර දුෂ්ට වැඩ කරලත් මටම මේ පින්කමේ පින අනුමෝදන් කළා. මෙයාගෙන් මං සමාව ගන්න ඕන මට මොන ප්‍රශ්නේ වුණත් කියලා. මනුස්සයා හැංගිලා හිටපු තැනින් එළියට ඇවිල්ලා කියනවා ස්වාමීනි මට සමාවෙන්න. මම ඔබතුමාගේ මේ සියලු දේවල් විනාශ කළේ ගිනිබත් කළේ සත්තුන්ගේ කකුල් කැපුවේ මම ස්වාමීනි කියලා. එයා පිළිගන්නවා. මට සමාව දෙන්න. අහනවා මොකටද ඉතින් ඔහොම කළේ? මං ඔබ කවදාවත් දැකලවත් නෑනේ. මට ඔබව මතකයක්වත් නෑනේ. ඔබයි මායි අතර හතුරුකමක් නෑනේ. ඇයි එහෙම කළේ? එතකොට කියනවා ස්වාමීනි ඔබ දවසක් පාරේ යද්දි මෙහෙම කතාවක් කිව්වා. ඒකින්ද තමයි මට ඒ ආපු තරහටයි මම මේ ඔක්කොම කළේ. ඒ වෙලාවේ සුමංගල සිටුවරයාගේ හැසිරීම හරි අපූර්වයි. ඔහු ඉස්සෙල්ලාම අර මනුස්සයාට අත් දෙක එකතු කරලා කියනවා ඒ වෙලාවේ මං ඔයාට කරපු වැරද්දක් නම් ඒක ඒ වැරද්දට මට සමා වෙන්න කියලා. මං ඒ වෙලාවේ එහෙම එකක් හිතලා නෙමෙයි. හැබැයි ඔයාගේ හිත ගොඩක් රිදෙලා තියෙනවා ඒකේ. ඔයා ඒකින්ද ගොඩාක් වෛරෙන් පීඩා විඳලා තියෙනවා. මට සමා වෙන්න කියලා අත් දෙක එකතු කරලා සමාව ඉල්ලනවා. අර මනුස්සයා තවත් පීඩාවටපත් වෙලා සිටුවරයාගේ කකුල් දෙක ගාව වැටිලා ඉල්ලනවා මට ඔබතුමා සමාව දෙනවා නම් මාව 16ක් විදියට තියාගෙන මං කරපු වැරද්දට මට සමාව දෙන්න කියලා. මගේ පරම්පරාවම ඔබතුමාගේ මැදුරේ දාසයෝ බවට සේවකයෝ බවට පත් කරන්නම් කියලා. සිටුවරයා කියනවා නුඹේ දාසකමෙන් මට වැඩක් නැහැ. මම නිකන් කියපු වචනයකට නුඹ මෙච්චර දේවල් ප්‍රමාණයක් මට කළා. නුඹ මගේ ගෙදරට ගෙනාවොත් මම නුඹත් එක්ක අඩුම කතා කරන්නේ කොහොමද? කොච්චර නුඹ වෛර බඳින්න පුළුවන්ද මට? ඒ නිසා දාසකමෙන් කමක් නැහැ. මම නුඹට සමාව දුන්නා. නුඹ මෙතනින් යන්න හොඳයි. ඔහු යවුවා. මතක තියාගන්න. සිටුවරයාගෙන් සමාව හම්බුණා. හැබැයි කර්ම විපාකයෙන් ඔහුට සමාවක් හම්බුන්නේ නැහැ. ගෞතම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ තැනැත්තා ඒ භාග්‍යවතුන් වහන්සේගේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ විහාරයට ගිනි තියපු එකේ පාපය, දැහැමි ශ්‍රද්ධාවන්ත මිනිසෙකුගේ කෙත්වතු ගිනි තියපු එකේ විපාකය, ගේදොර ගිනි තියපු එකේ විපාකය විතරක් නෙමෙයි. ඔහු සතාසීපා වගේ කකුල් කපපු එකේ විපාකයක් ඔහු දීර්ඝ කාලයක් මේ සංසාරේ වින්දා. දැන් මේ වෙලාවේදී අජගර ප්‍රේත ලෙස තාම දිග ශරීරයක් ඇතුව පිඹුරෙක්ගේ වගේ දීර්ඝ ශරීරයක් ඇතුව ඒත් එක කෙළවරකට සිට අනික් කෙළවර දක්වා දැවෙමින් පිච්චෙමින් විඳවමින් එයා දුක් විඳින්මින් ඉන්නවා. ඒ වෙලාවේ තමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ අනුවණය. පව් කරන වෙලාවේ කල්පනා කරන්නේ නැහැ.
පව් කරන වෙලාවේ හිතන්නේ මේ වගේ විනාශයක් මේ වගේ අයහපතක් තමන්ට වෙයි කියලා. හැබැයි කරන ලද කර්මයෙහි විපාක විදියට එයා දැවෙමින් ඉන්නවා. තැවෙමින් ඉන්නවා. නිකන් හිතන්නේ යාට කොච්චර විඳවිල්ලක් එන්නේ නැද්ද අර සිටුතුමා පින්දෙන වෙලාවේ යාට. සිටුතුමා එයාගෙන් සමාව ඉල්ලපු වෙලාවේ. දැන් ඔබ හිතන්න මෙහෙම. සුමංගල සිටුවරයාගේ කතාවේ ඔහු කොයි ආකාරයටද ඔහුගේ හැසිරීම පිළිබිඹු වෙන්නේනේ. ඔහු කල්පනා කරනවා මේ මිනිස්සයා මෙච්චර අයහපත් හැසිරීමකට ගියේ මගේ වැරද්දක් හින්දා කියලා. ඇත්තටම සුමංගල සිටුවරයා හිතලා මතලා සැලසුම් කරලා මුකුත් කිව්වේ නැහැ. අපිත් ඔය පාරේ යනකොට මිනිස්සෙක් එහෙම නිදාගෙන ඉන්නව දැක්කොත් අපේ කටින් යම් යම් අදහස් කියවෙන්නේ නැද්ද? මේ ලෙඩ වෙලාද දන්නේ. එක්ක වැටිලා ඉන්නකොට හිතනවා සිහි නැති වෙලාද දන්නේ. එක්ක අපිටත් කියන්නේ නැද්ද? රෑ තිස්සේ නිදාගත්තේ නැතුව වෙන්න ඇති. නිකම් ප්‍රකාශනයක්. හිතන්න ඒකේ අපිට ගන්න තියෙන දේ තමයි නිකම් හේතුවක් නැතුවවත් ඒ වගේ ප්‍රකාශනයක් කරන්න කටට එනකොට කොච්චර පරිස්සම් වෙන්න ඕනද කියලා. දේවල් ගැන අදහස් පළ කරනකොට කොච්චර පරිස්සම් වෙන්න ඕනද කියලා ඒකේ පණිවිඩය ඒක ඇතුලේ තියෙන අපිට. ද්වේෂ සහගතවවත් වෛරීවත් නේද? ඒක මේ ක්‍රෝධයෙන් කරපු ප්‍රකාශනයක් නෙමෙයි. හැබැයි පුදුම දෙයක් කියන්නේ කෙනෙකුට අපි ගැන වෛරයක් ක්‍රෝධයක් ඇති කරගන්න ඒ වගේ එක ප්‍රකාශනයක් ඇති. එක ප්‍රකාශනයක් ඇති. මහ ලොකු දෙයක් කරන්න ඕනේ නැහැ. එක ප්‍රකාශනයක් හොඳටම ඇති අපිට වෛර කරන්න, ක්‍රෝධ කරන්න. අපි අපේ කටවල් ගැන ගොඩාක් පරිස්සම් වෙන්න ඕන. ගොඩක්. කොච්චර යහපත් සිතින් වුණත් ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඊළඟට අර පුද්ගලයාගේ හැසිරීමනේ. ඒ පුද්ගලයා කරගත්තු අපරාධ කල්පනා කරන්න. ඔහුගේ මුළු ඒ භවයම විනාශ කරගත්තා. අපරාධකාරයෙක් විදියට කිසිම වරදක් නොකරපු සත්තුන්ගේ කකුල් කපලා ගෙවල් විතරක් නෙමෙයි කුඹුරු වතු පිටි ගිනි තියලා ලෝකෙට කිසිම අවඩක් නොකරපු බුදුරජාණන් වහන්සේගෙත් උන්වහන්සේගේ ශ්‍රාවකයින් වහන්සේලාගෙත් ආරාමයට ගිනි තියලා එයා කොච්චර ලොකු විනාශයක් කරාද? එයා සසරේ දැවි පිච්චි ජීවත් වෙනවා. ඔබත් මමත් කල්පනා කරන්න ඕනි මේ කර්ම විපාක කියන එක සුළුපටු නෑ. දැන් ඕන්නම් කෙනෙකුට කියන්න පුළුවන් මේවා මේ නිකන් කර්මය ගැන කතා. ඕන්නම් අපිට එහෙම තර්ක කරලා මේක පැත්තකට වීසි කරන්නත් පුළුවන්. ඕන්නම්. හැබැයි මතක තියාගන්න. මේවා තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ අපි ගැන අනුකම්පාවෙන් මිසක අපි ගැන කරුණාවෙන් මිසක මේ කාරණා දේශනා කරලා තිබෙන්නේ අපිට වෙන්න පුළුවන් විනාශය නවත්තන්නට මිසක උන්වහන්සේලාට ලාභයක් සලස ගන්නට නෙමෙයි. මේ කතාව කියලා දීමෙන් භාග්‍යවතුන් වහන්සේට අමුතු ලාභයක් සැලසෙනවද? නෑ. මේ කතාව ඔබට කියලා දුන්නා කියලා මට අමුතු ලාභයක් සැලසෙනවද? නෑ. මට සැලසෙන්නෙත් නෑ. අමුතු ලාභයක් නෑ. ලෞකික මොනවා හරි ලබා ගැනීමක් තියනවද මේ කතාව කිව්වා කියලා? නෑ. මේ කතාව භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේත් අපි කෙරෙහි කරුණාවෙන්මයි. භාග්‍යවතුන් වහන්සේ වදාළ ඒ දේශනාව අපේ තේරවාදී සම්ප්‍රදාය තුල ඇවිල්ලා අපට ඉගෙන ගන්නට අවබෝධ කර ගන්නට ලැබිලා මා ඔබට කියලා දෙන්නෙත් ඔබගේ ජීවිතය වඩා
යහපත් කරගන්නට උදව්වක් පිණිස උපකාරයක් පිණිස ඔබගේ ජීවිතයට මේ භවයට විතරක් නෙමෙයි සංසාර ගමනට අනතුරක් වෙන ක්‍රියාකාරකම් වලින් වලකින්ට ඔබව උනන්දු කරවීමේ කරුණාවන්ත සිතුවිල්ලකින් මිසක අන් කිසිවකින් නෙමෙයි. අපි හොඳට තේරුම් ගන්න ඕන මේ අනුවණයාගේ හිත හින්දා චේතනාවන් හින්දා ගොඩාක් නරක දේවල් අනුවණ කම නිසා මිනිස්සු තමන්ට සිද්ධ කරගන්නවා. මොකද බාලයාගේ ගති ලක්ෂණ ඔබ අහලා තියෙනවා. දුච්චින්තිත චින්ති ඊළඟට දුභාසිත වාසී දුක්ඛත කම්මකාරී. ඒ කිව්වේ මොකද? අනුවණයාගේ චේතනාව ඊටාම නරක චේතනා පහළ වෙනවා යාට. ඊටාම නරක චේතනා. ඊටාම භයානක චේතනා පහළ වෙනවා. ඒ වගේම දුභාසිත වාසී තාම නරක තාම භයානක ක්‍රියාකාරකම් යා වචනින් කරනවා. දුක්ඛත කම්මකාරී. ඒ වගේම තාම භයානක ක්‍රියාකාරකම් එයාගේ කයෙන් සිද්ධ කරනවා. ඒ සොරාගේ ක්‍රියාකලාපය තුළ මේ තුනම පේනවද නැද්ද? පේනවා. ප්‍රේතේ බවට පත්වෙච්ච ඒ මනුස්සයාගේ ක්‍රියාකලාපය තුළ කොච්චර වියරු සිතුවිලි තිබුණාදනේ? විනාශ කරන්න ඕන, ඉවර කරන්න ඕන. ඒ වෙනුවෙන් ඔහු වචනයෙන් කොච්චර දේවල් කරන්නට ඇද්ද? කයෙන් ගිනි තැබීම්, විනාශ කිරීම, අත්පා කපා දැමීම්, සතා සීපා වගේ යදි ගොඩාක් නරක දේවල් එයාගේ කය උදව් කරගෙන යා කරා. ඒකයි කිව්වේ අනුවන මිනිස්සු දුච්චින්තිත චින්ති. කිසි බයක් නැතුව, කිසි ගානක් නැතුව වෛරයෙන්, ක්‍රෝධෙන්, ඊර්ෂ්‍යාවෙන්, තරහෙන් හිත ඇතුලෙන් අනිත් අයගේ අයහපත වෙනුවෙන් ප්‍රාර්ථනා කර කර ගිනි ජාලා ඇතුලේ දැල්වි බොහොම නරක විදියට හැසිරෙනවා. හිතින් කර්ම කරනවා. චේතයිත්වා කම්මං කරෝති. හිතින් හිතලා ක්‍රියා කරනවා. කොහොමද? කායේන වාචාය මනසා. කයනුයි වචනෙනුයි මනසෙනුයි මුලින් පහල කරගන්න චේතනාව. මේකට කරන්න ඕන දෙයක් චේතනාව. ඊට පස්සේ ඒක හිතින් කරනවා. කයනුත් කරනවා. වචනෙනුත් කරනවා. ඒ නිසා ඔබත් මමත් වග වෙන්න ඕනේ මේ චේතනාවක් මුල් කරගෙන තිදොරින් සිද්ධ කරන ක්‍රියාකාරකම් ගැන. මේවා කරන වෙලාවේ යම්කිසි ආකාරයකට අපිට ආස්වාදයක් දැනෙන්න පුළුවන්. දැන් අර මනුස්සයාටත් ආස්වාදයක් දැනෙන්නේ නැතිනේ. ගිනි තියලා කුඹුර අයිවරයි. දැන් මිනිහාගේ ආර්ථිකය වැටේ. ඒක හරි ගියේ නෑ. ඊළඟට හරක්ගේ කකුල් කපලා දැන් ඉවරයිනේ. මේ ගවයෝ ඉන්න හින්දානේ ලොකුකම. මට එදා අර විදියට බැන්නේ. ගවයෝන්ගේ කකුල් කපලා දැම්මන් ඒ සත්තු ටික මැරෙන්නේ නැතිනේ ගොඩක්. ඊළඟට අනෙක් අතින් තමන්ගේ ගෙදරට ගිනි තියලා දැම්මන් හදන වාරේ කොච්චරනම් ඒ මිනිස්සයා තරහෙන් හිත දේවල් කරන්නට ඇත. තරහෙන් හිත. කවදාවත් හිතන්ට ඇතිද මේ විපාකේ අටෙයි කියලා? කවදාවත් නෑ. කිසිම දිනක හිතන්න නැතුව ඇති මේවයි විපාකේ අටෙයි කියලා. ඒ නිසා මා ඔබට යෝජනා කරනවා එයාගේ හැසිරීම් පුරා තිබුණේ අනුවණකම. එයාගේ හැසිරීම් පුරා තිබුණේ අනුවණකම. තේරුම් නොගැනීම. ඒ වැරද්දක තියෙන ඒ අයහපත් බව එයා අවබෝධ කරගන්නේ නැතුව එයාගේ හිතට ආපෝ එක ද්වේෂ සහගත සිතුවිල්ලක වහලෙක් වෙලා එයාගේ මුළු භව ගමනම ඉවර කරගන්නවානේ. එයාගේ මුළු භව ගමනම එක සිතුවිල්ලක්. ඒක අතහැරලා දාගන්න කැමති නැති වුණාම එක මිනිස්සෙක් යන්න පුළුවන් දුර මේ මනසේ තියෙන ස්වභාවය හිතන්න. මේ සසරේ තියෙන බියකරුකම ගැන හිතන්න. අපිත් ඔය වගේම එක සිතුවිල්ලක වහලෙක් වෙලා භව ගානක්
අඳුරු කරගන්න, දැවෙන්න, තැවෙන්න කටයුතු කරගන්න තියෙන ඉඩකඩ වැඩි, ගොඩාක් පරිස්සම් වෙන්න ඕන. එක සිතුවිල්ලක් අපිව විනාශම කරලා දාන්න පුළුවන්. එක සිතුවිල්ල. මේ මිනිස්සයාට ආපු එක සිතුවිල්ලනේ. හිතලා මතලා කියපු දෙයකට නම් ඒ මිනිස්සයා එහෙම වෛරය හදාගත්තේ එක්තරා දුරකට අනිත් පාර්ශවය මෙහෙම මේ කරපු හින්දා කියන්න පුළුවන් නේ. හැබැයි මතක තියාගන්න ඔබ. හොඳට ඔබ අවබෝධ කරගන්න. ඔබ බුද්ධිමත්ව තේරුම් ගන්න. තමන්ගේ හිතින්ම හදාගත්තු එකක්. හිතින්ම හදාගත්තු එකක්. ඒ සිතුවිල්ලෙන් එයා විනාශ වුණා. ප්‍රේතෙක් බවට පත් වුණා, නිරිසත්වයෙක් විදියට දුක් විඳලා. ගෞතම බුදුහාමුදුරුවන්ගේ කාලේ ප්‍රේත භවයකට පත් වෙනවා. භාග්‍යවතුන් වහන්සේ අපිට දේශනා කළේ අපේ මේ කර්ම නියාමය පිළිබඳව බොහෝම සැලකිලිමත් වෙන්න ඕනේ. බොහෝම සැලකිලිමත් වෙන්න. ගොඩාක් කල්පනාකාරී වෙන්න ඕන මේ නියාම ධර්මයේ පිළිබඳව. මොකද මේ නියාම ධර්මයේ ස්වභාවය හරි පුදුමයි. වපුරන විදියට තමයි එන්නේ. ඒක තථාගත දේශනාවෙන් සඳහන් වෙන්නේ භාග්‍යවතුන් වහන්සේ නිදර්ශන වශයෙන් පෙන්වලා දෙනවා කොහොමද? යාදිසං වපතේ බීජං තාදිසං හරතේ ඵලං කල්යාණකාරී කල්යාණං පාපකාරීච පාපකම්මේ. බීජ නියාමය වගේමයි කර්ම නියාමෙත් කියන එක. අස්සන උපමාවක් නෙනේ. වපුරන්නේ යම් බීජයක්ද ඊට සාපේක්ෂ ඵලයක් ලැබෙනවා. යාදිසං වපතේ බීජං තාදිසං හරතේ ඵලං. දැන් අපි උක් බීජයක් ඉඳුවොත්, උක් දණ්ඩු කෑල්ලක් ඉඳුවොත් අපිට ලැබෙනවා රසවත් උග්ගක්. රසවත් උග්ගක් ලැබෙනවා. ඊළඟට අපි අඹ ඇටයක් ඉඳුවොත් රසවත් මිහිරි අඹ තියෙන අඹ ගසක් අපිට දකින්න පුළුවන්. හැබැයි අපි කොහොඹ ඇටයක්, කරවිල ඇටයක් ඉඳුවොත් තිත්ත රස ඇති කරවිල අපිට අරගන්න පුළුවන්. බොහොම තිත්ත රස ඇති කොහොඹ ඵල අපිට නෙලන්න පුළුවන්. කොහොඹ ඇටයක් ඉඳුවා. ඒ කිව්වේ ඉන්ධන බීජයට සාපේක්ෂව තමයි ඵලය ලැබෙන්නේ. ඉන්ධන බීජයට සාපේක්ෂව. ඒ වගේමයි මේ කර්ම නියාමෙත්. කල්යාණකාරී කල්යාණං. ඊටාම යහපත් පිරිසිදු ප්‍රසන්න සිතින් යම් කර්මයක් කළොතින් ඒකට යහපත් ඵලයක්ම ලැබෙනවා. කල්යාණකාරී කල්යාණම්. යහපත් උතුම් දේ කරන කෙනාට යහපත උතුම් ප්‍රතිඵලයම ලැබෙනවා. බීජ න්යාමයේ වගේමයි. හොඳ දෙයක් ඉඳුවොත් හොඳ දෙයක්, තිත්ත දෙයක් ඉඳුවොත් තිත්ත දෙයක්. ඊළඟට පාපකාරීච පාපකං. තිත්ත ඇටයක් ඉඳුවොත් ඒකෙන් ලැබෙන ඵලත් තිත්තයි. ඒ වගේමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා යම් කිසි කෙනෙක් පාප කර්මයක්, අකුශල කර්මයක් සිද්ධ කළොතින් එන්නෙම අකුශල විපාකයක්, නරක විපාකයක්මයි කියලා භාග්‍යවතුන් වහන්සේ අපිට නිරන්තරයෙන් මේ බීජ නියාමයයි කර්ම නියාමයයි එකම විදියටනේ හේතුව ඵලය, හේතුව ඵලය. පටිච්ච සමුප්පාද ධර්මයනේ. ඒකනේ ලෝකේ තථාගත දේශනාව හැම තිස්සෙම පටිච්ච සමුප්පන්නයි. හේතුඵල සිද්ධාන්තයක් ගමන් කරන්න කියලා. යම්කිසි හේතුවක් තියනවද ඊට අදාළ ඵලය. නරක සිතකින් නරක කර්මයක් කළොත් ඒකේ විපාකය නරකයි. හොඳ සිතකින් හොඳ කර්මයක් කළොත් ඒකේ ආනිසංසය හොඳයි. ඒක තථාගත දේශනාව. හේතුම් පටිච්ච සම්භූතං හේතු භංගා නිරුච්ඡති. හේතු නිසා යමක් සැකසුණාද ඒ හේතු නැති කරාම ඒක නිරුද්ධ වෙනවා. හේතු තියනකන් ඒ ඵලය තියෙනවා. හේතු තියනකන් ඒ ඵලය තියෙනවා. ඒ හින්දා ඔබ ඊටාම බුද්ධිමත්ව අවබෝධ කරගන්න මේ කර්මය කර්ම විපාකය අපි හොඳට අවබෝධ කරගන්න ඕන.
අවබෝධ කරගන්න විතරක් නෙමෙයි ඇත්තටම. භාග්‍යවතුන් වහන්සේ මේ කර්ම විපාක පිළිබඳව මඟ පෙන්වීම මේ සංසාර ගමනෙන් නිදහස් වෙන්න භාවනා කමඨහනක් ලෙසත් යෝජනා කළා තියෙනවා. භාවනා කමඨහනක් ලෙස නිතර නිතර වඩන්න මේ කර්ම විපාකය පිළිබඳව සිතුවිල්ල නිතර නිතර මෙනෙහි කරන්න. එතකොටනේ අපිට මේ සසරින් නිදහස් වෙන්න අවශ්‍ය කරන උනන්දුව ඇති වෙන්නේ. ඒක කමඨහනක් විදියට ගත්තොත් කම්මස්ස කෝම්මි, කම්ම දායාදෝ, කම්ම යෝනි, කම්ම බන්දු, කම්ම පටිසරණෝ, යං කම්මං කරිස්සාමි, කල්යාණං වා පාපකං වා තස්ස දායාදෝ භවිස්සාමීති පබ්බජිතේන අබින්හං පච්චවෙක්කිතබ්බං. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ අපිට මොකක්ද? අබින්හං පච්චවෙක්කිතබ්බං. අබින්හං කිව්වේ නිතර ප්‍රත්‍යවේක්ෂා කරන්න, නිතර මෙනෙහි කරන්න, නිතර සිහිපත් කරන්න. මේ කර්මය මට අයිති දෙයක්. කම්ම දායාදෝ, කර්මය දායාදයක් වගේ. කර්මය මට තියෙන දායාදයක් වගේ. ඊළඟට කම්ම බන්දු, කර්මය මට නෑදෑයෙක් වගේ. කම්ම පටිසරණෝ, කර්මය මට පිළිසරණක්. යං කම්මං කරිස්සාමි, යම් කිසි කර්මයක් කරනවද, කල්යාණං වා හොඳ හරි, පාපකං වා නරක හරි, තස්ස දායාදෝ එහි දායාදය භවිස්සාමීති මටම විඳින්ට වෙනවා, මට මේක බාර ගන්නට වෙනවා, ඒ දායාදය මගේමයි. අබින්නම් පච්ච වෙක්කිතබ්බං, එක නිතර නිතර මෙනෙහි කරන්නට කියලා භාග්‍යවතුන් වහන්සේ අපට දේශනා කළා. එයයි කර්මය කර්ම විපාකය පිළිබඳව ඒ සම්බන්ධය නෙමෙයි කියන්නේ. අපි කරන කර්ම වලට අපිට වග කියන්න වෙනවා කියන එක නෙමෙයි මේ වචන ගණනාවකින් කියන්නේ. අපේ උප්පත්තියටත් ඒ වගේම උප්පත්තියෙන් පස්සේදී අපි මේ ලෝකේ ගත කරන ජීවිතයටත් කර්ම විපාකවල බලපෑමක් තිබෙනවා. බලපෑමක් 100% හැමදේම සංසාරේ කරපු කර්මවලට අනුව සිද්ධ වෙනවාය කියලා අදහසක් නෙමෙයි මේ කියන්නේ. ඔක්කොම වෙන්නේ పూర్ව කර්මයට අනුවමයි කියන අදහස නෙමෙයි. හැබැයි අපි කරන පදුට්ඨේන මනසා, දූෂිත සිතින් හරි, පසන්නේන මනසා, ප්‍රසන්න පිරිසිදු සිතින් හරි, යම් කම්මං කරිස්සාමි, යම් කිසි කර්මයක් කරනවද කොහොමද? කායේන වාචාය මනසා, සිතින් කයින් වචනෙන්, ප්‍රසන්න හෝ දූෂිත. දූෂිත සිත කියන්නේ ලෝභය මුල් වෙලා, ද්වේෂය මුල් වෙලා, මෝහය මුල් වෙලා, තව කෙනෙකුට අවඩක් වෙන, තමන්ටත් අවඩක් වෙන කර්මයක් කරනවද? ඒකේ විපාක අපිට එනවා. අලෝභය මුල් කරගෙන, අද්වේෂය මුල් කරගෙන, අමෝහය මුල් කරගෙන යම් කිසි ක්‍රියාවක් කරනවද? ඒ හිත මුල් වෙලා, එහෙම චේතනාවක් සකසලා, ඒකෙත් විපාක ආනිසංස අපිට එනවා. ඒ දෙකම එනවා. එතකොට මේ කර්මයෙහි විපාක පිළිබඳව අපිට වග කියන්න වෙන එක අපිත් එක්ක සම්බන්ධයි. දැන් සමහර අය අහනවා, ඉතින් රහත් වුණාට පස්සෙත් මුගලන් මහරහතන් වහන්සේ ගුටි කාලා මැරුණා නම් ඉතින් ඒ රහත් ඵලෙන් ඇති කුමක්ද? එහෙම ප්‍රශ්න කරන අය ඉන්නවා. ඉතින් රහත් උනායි කියලා කරපු දේවල් වල විපාකෙන එක නවතින්නේ නැහනේ. වෙන්නේ රහත් වෙනකොට ඒ රහත් භාවයටපත් වෙච්ච මනසකින් ඒ එන විපාක නිසා අලුත් කර්මයක් සකස ගන්න. එච්චරයිනේ. දැන් අපිට වෙලා තියෙන්නේ රහත් නොවුණු අය කර්ම කරලා සසරේ හෝ මේ භවයේ ඒ විපාක එනකොට තවත් අලුත් කර්ම රැස් කරනවනේ. හොඳ විපාක එනකොට ඒ වයින් හොඳ ඒවා කරන්න ගිහිල්ලා කුසල පැත්තකුත් හදා ගන්නවා. හොඳ විපාක එනකොට ඒ වයින් නරක වැඩ ඒ ලාභ වලින් නරක වැඩ කරන්න ගිහිල්ලා අකුසල පැත්තක් හදා ගන්නවානේ. තව භයානක කර්ම සිද්ධ කරගන්න. රහතන් වහන්සේලාට, ලෞතුරු බුදුරජාණන් වහන්සේලාට කර්ම විපාක විදියට අත්විඳින්න සිද්ධ වුණාට
උන්වහන්සේලා තවත් කර්ම සකසන්නේ නැහැ ඒවයි. කුසල කර්ම සකසන්නෙත් නැහැ, පාප කර්ම සකස ගන්නෙත් නැහැ. ආභිධම්මික විග්‍රහයන්නේ ඒ වගේ උත්තමයින්ට පහළ වෙන සිත් ක්‍රියාසිත කියලා. කර්මයක් සකසන්නේ සංස්කාර නැහැ. පුඤ්ඤාභි සංඛාරත් නැහැ, අපුඤ්ඤාභි සංඛාරත් නැහැ. ඊටාම සියුම් කර්ම විග්‍රහයක්නේ පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, අනෙන්ජාභි සංඛාර කියලා විග්‍රහයක් තියෙන සංඛාර පිළිබඳව විවරණ යන්නේ. එතකොට එවැනි දෙයක් උතුම් මහරහතන් වහන්සේ නමකගේ හිතේ මොන අරමුණු හමු වුණත් තමන්ගේ ඉන්ද්‍රියන්ට ඒවා මේ ලෝකේ කරපු දේවල් එක්ක ආවත් සංසාරේ කරපු දේවල් එක්ක ආවත් උන්වහන්සේලා අලුත් කර්ම සැකසීමක් නැහැ. නැතුව කරපු අය විපාක වාර පිරුණුවම් පානකම් අනිවාර්යෙන්ම එනවා. කෙලස් පරිනිර්වාණයක් සිද්ධ වෙලා තිබුණට නිරුපාදිශේෂ ලෙස කායිකවත් පිරිනිවන් පානකම්ම කර්ම විපාක කියන ඒවා එන්න පුළුවන්. ඉඩ ප්‍රස්ථා තියෙනවා. ඒත් කර්මය දෙවියන් වහන්සේ කෙනෙක් ලෙස අපේ සියල්ල තීන්දුව කරනවාය. අපිට කර්මයට එරෙහිව ගමනක් නැත. කර්ම විපාක කිසිසේත්ම නැවැත්තිය නොහැක. එනිසා මේවා තියනකන් අපි සසරේය කියලා එහෙම නිගමනයක ඉන්න බුදුදහම කතා කරන්නේ. ඉතින් බුදුදහම කියන්නේ කර්ම විපාක එයි. කර්ම විපාක ඇවිල්ලා යයි. අපි ඒවයේ නොඇලී නොගැටි අපි යථාර්ථය අවබෝධ කරගමු. මුළු ඔක්කොම කර්ම ගෙවලා නිවන් දකින්න හෝ දුකින් නිදහස් වෙන්න නේද? දුකින් නිදහස් වෙන්න හිතුවොත් කවුරු හරි කෙනෙක් ඒක මං හිතන්නේ බොහෝම වැරදි තැනක පිහිටලා කටයුතු කිරීමක් අපි. බොහෝම වැරදි තැනක පිහිටලා කටයුතු කිරීමක්. ඔක්කොම කර්ම ගෙවුනට පස්සේ දුකින් නිදහස් වීම. සියලු පව් ගෙවුනට පස්සේ නිවන් දැකීම. නෑ. එහෙම එකක් නෙමෙයි බුදුදහමේ කතා කරන්නේ. බුදුදහමේ කතා කරන්නේ මේ වෙලාව අපිට ලැබිලා තියෙනවා. හොඳ උතුම් ධර්මයක් ශ්‍රවණය කරන්න. දුක මොකද්ද? දුකට හේතුව තණ්හාව කියලා තේරුම් අරගන්න අපිට අවස්ථාව ලැබිලා තියෙනවා. තණ්හාවෙන් නිදහස් වීම දුකින් නිදහස් වීමයි කියලා. ඒකට තියෙන එකම වැඩපිළිවෙල උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගය ප්‍රගුණ කර ගැනීමයි, මධ්‍යම ප්‍රතිපදාව අප තුළ දියුණු කර ගැනීමයි කියලා. ඉතින් අපිට මේ උතුම් ලැබපු ආත්ම භාවයේදීම නිදහස් වෙන්න අවස්ථාව තියෙනවා. අපි මේ සසර ගමනින් නිදහස් වුණොත් අපි මේ ජීවිතයේ ආයුෂ තියනකන් කර්ම විපාක වරින් වර එයි. ඒවා එක්ක ඔට්ටු වෙවි ඒව නවත්තන්න හෝ ඒව ගෙවලා ඉවර කරලා යම් කිසි දවසක නිවන් දකින්න හෝ හිතගෙන හිටියොත් ඒක ලොකු වරද්දා ගැනීමක්. ඒ වෙනුවට කර්ම විපාක කියලා කොටසක් අපිට බලපෑමක් විදියට, ධර්මතාවයක් විදියට අපි කරන නරක සහ හොඳවල ප්‍රතිඵලය අපිට එනවා කියන එක අපි තේරුම් ගන්න ඕන. බටහිර ලෝකෙ මුලින් ඕවා විශ්වාස කළේ නැහැ. බටහිර ලෝකෙ ඕවා මුලින් විශ්වාස කළේ නැහැ. ඒගොල්ලෝ උසුළු විසුළු කළා මොන කර්ම විපාකද කියලා නේ. මොන කර්ම විපාකද? ඒව නිකන් සුරංගනා කතා වගේ. හැබැයි ඔය එඩ්ගා කේසි වගේ බටහිරම බිහිවෙච්ච ඔය මේ මෝහනය තුලින් යම් පර්යේෂණ කරපු අය නිසා අද පෙන්නුවේ නැති වුණාට බටහිර ලෝකයේ විශාල පර්යේෂණ සිද්ධ වෙනවා. එඩ්ගා කේසි මහත්මානන්ගේ ඒ පර්යේෂණ ඇසුරු කරගෙන තව බොහෝ රීසර්ච් කරගෙන යනවා. කොහොමද මේ කර්ම විපාක මිනිස්සුන්ට අතීතේ බලපාලා තියෙන්නේ? කොයි විදියටද සංසාරේ කරපුවා, පෙර භවවල කරපුවා මේ භවයට බලපාලා තියෙන. ඔහුගේ එක කතාවක් මට කියවන්න ලැබුණ එක අවස්ථාවක ඔහුගේ එක පර්යේෂණයක්, එක මිනිසෙක්
එයාගේ ඇස් අන්ධ වෙන මට්ටමටම ඇවිල්ලා ඒ පිළිබඳව තොරතුරු දැනගන්න එඩ්ගා කේසි හමු වෙනවා. ඔහු මෝහන විද්‍යාව ඇසුරු කරගෙන බලලා කියනවා ඔබ අවුරුදු 10 ගානකට කලින් එක ගෝත්‍රයක ඉඳලා තියෙනවා. ඒ ගෝත්‍රය තුල ඒ ගෝත්‍රික කණ්ඩායම තුල ඔබට පැවරිලා තියෙනවා අල්ලගෙන එන හතුරන්ගේ ගෝත්‍රික සටන් වලදී අල්ලගෙන එන හතුරන්ගේ ඇස් අන්ධ කරන්න. ඔබට මේ භවයේ මේ ලැබිච්ච අවස්ථාවේ කොහෙත්ම ඔබේ ඇස් දෙක 100% සුව කරන්න බෑ. ඔබේ ඇස් දෙක අන්ධ වෙනවමයි කියනවා. ඒක ඔහු මෝහන විද්‍යාව ඇසුරු කරගෙන ඔය ජාති ස්මරණ ඥානය වගේ දේවල් දැන් ටිකක් ලෝකෙ පිළිගන්නවා. පෙර භවවල කරපුවා අපිට එනවා. ඒක තමයි යථාර්ථය. අපි පිළිගන්නත් නැතත් එනේව තියෙනවා. මගේ හැරෙනේවත් ඇති. ඒත් ඔක්කොම පෙර කර්මෙට තීරණය කරන්න දීලා බලාගෙන ඉන්නේ කියලා බුදුදහම මේ උතුම් මනුෂ්‍යාත්මය ලැබපු අපිට කියලා නැහැ. අපිට කියලා තියෙන්නේ ඒ අඳුරු අතීතය ගැන. ඒ සංස්කාර ධර්මයන් රැස් කරපු ඒ අතීතය ගැන වද වෙවි ඉන්න එපා. අනාගතේ තව කොච්චර කර්ම විපාක එයිද නේයිද කියලා හූල්ල ඉන්නත් එපා. පච්චුප්පන්නේන යාපෙන්ති. මේ මොහොත ගැන වගවෙන්න. මේ මොහොත පිළිබඳව සතිමත් වෙන්න. නැනවත් වෙන්න. ප්‍රඥාවන්ත වෙන්න. දැනුවත් වෙන්න. දුක ඒ දුක ඇති කරපු හේතුව දකින්න. ඒ හේතුවෙන් නිදහස් වෙන්න. ඒකට වැඩපිළිවෙලක් තියෙනවා. උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගය, උතුම් මධ්‍යම ප්‍රතිපදාව පුහුණු වෙන. ඒ අනුව ජීවිතය ගත කරන බෞද්ධයෙකු බවට අපි පත් වෙන්න ඕන. ඒ උතුම් මඟ අනුගමනය කළොතින් අපිට කිසිසේත්ම වරදින්ට විදියක් නැහැ. මේ කර්ම විපාක පිළිබඳව දහම අපි අවබෝධ කරගත යුත්තේ නිසා අනුවන ඇත්තන්ට මේව තෝරලා දෙන්න අමාරුයි. සමහර වෙලාවට අනුවනකම නිසා ඔක්කොම කර්මෙට දීලා බලන් ඉන්න යනවා. සමහර වෙලාවට අනුවනකම හින්දා කිසිම කර්මයක් කර්ම විපාකයක් නැහැ කියලා හිතන් ඉන්නවා. ඔය අන්ත දෙකෙන්ම නිදහස් වෙන්න ඕන. ඔක්කොම පූර්ව කර්මයට අනුවමයි සිද්ධ වෙන්නේ අපිට කළ හැකි කිසිවක් නැත කියන අන්තෙනුත් අයින් වෙන්න ඕන. මොන කර්මද මොන කර්ම විපාකද කියන අන්තෙනුත් අයින් වෙන්න ඕන. අපි අවබෝධයෙන් ප්‍රඥාවන්තව සතිමත්ව අවිද්‍යාව දුරු කරගත්තොත්, අනුවනකම දුරු කරගත්තොත්, සීලයෙන් කර්මයෙන් ආරක්ෂා වෙන්න අපිට පුළුවන්. සමාධියෙන් තවදුරටත් පුළුවන්. ඒත් අපිට මේ සියල්ලෙන් නිදහස් වෙන්න ලැබෙන්නේ ප්‍රඥාවෙන්. සීලය උදව්වක්. අලුත් කර්ම රැස් වෙන එක වළක්ව ගන්න සීලය උදව්වක්. අනතුරු වළක්ව ගන්න ඔය මාර්ග සංඥා වගේනේ සිල් කියන එක නේද? මට තුන එක වෙලාවක පාරේ යද්දි දකින්න මාර්ග සංඥා එක්ක සමහර තැන්වල පෙන්වන ඕන බෑවුමක්. සමහර තැන්වල පෙන්වන දරුණු වංගු සහිත පාරක්. ඉතින් ඔය මාර්ග සලකුණු අනුගමනය කරලා කවුරු හරි රිය පැදෙව්වොත් එහට ආරක්ෂා වෙන්න පුළුවන් ටිකක්. අනතුරු අඩු කරගන්න පුළුවන්. සියලු ප්‍රශ්න විසඳෙන්නේ අනතුරු අඩු කරගන්න පුළුවන්. හැබැයි ඒ කියපු මාර්ග සලකුණු ඒ සංඥා පුවරු එකක්වත් නොතකා Tamanට ඕනෑ විදියට ගියොත් අපායන් දුග්ගතින් විනිපාතං නේද? නිරයන් තමයි. ඒ කිව්වේ. පෙරලිලා ගිහිල්ලා වැටිලා නැත්තටම නැති වෙලා යන්න පුළුවන්. අපායගාමී වීම, දුගතියට වැටීම, නිරයට ගිහිල්ලා සියල්ලම නැත්තටම නැති වෙලා යන මට්ටමකට දුක් විඳින්න වීම ඒ ඔක්කොම අපි අර මග සලකුණු හරියට අඳුනගෙන ගමනක් ගියේ නැතොත් වගේම තමයි. හැබැයි මිනිස්සුන්ගේ ස්වභාවය තමයි මග සලකුණු දාලා තියෙනකොට ඒවට බයිනවනේ. මෙතනත් තිරි ගහලා කොයි වෙලාවටද ඉස්සර කරන්නේ අපි.
අතනේ ගමන තව බෝඩ් එකක්. මිනිස්සු හැමතිස්සෙම මග සලකුණු එක්ක තරහයි. සිල්පද එක්ක තරහයිනේ මිනිස්සු. සිල්පද ගැන මිනිස්සු හිතන්නේ අර මාර්ග සංඥා ගැන හිතන විදියටමයි. ඒ විදියටම තමයි. පුදුම කරදරයක් විදියට හිතන්නේ. මේ සිල්පද දාලා මේ ලෝකෙ දෙයක් කරගන්න බෑ කියලා. හැබැයි සමහර දරුණු වංගුවල මාර්ග සංඥා පුවරු හයි නොකරපු තැන්වල සමහර අනතුරු සිද්ධ වෙනවා. අන්න ඒ වෙලාවට නම් මට ඇහිලා තියෙනවා මිනිස්සු කියනවා දැනගන්න එපාය මාර්ග සංවර්ධන අධිකාරියේ මිනිස්සු මෙතන ලොකු වංගුවක් කියලා බෝඩ් එකක් දාලා තියන්න කියලා මිනිස්සු ඊළඟට බෝඩ් දාපු නැති මිනිස්සුන්ට බයිනවා. මං හිතනවා මේ සිල්පද ගැන ඒ වයින් රැස් වෙන්න පුළුවන් කර්ම සහ කර්ම විපාක ගැන කියන ඇත්තන්ටත් නේද? කියන ඇත්තන්ටත් කියලා දෙන ඇත්තන්ටත් මිනිස්සු බයිනවා. ඒක ස්වභාවය. හැබැයි යම්කිසි වෙලාවක තමන් අනතුරට වැටුනම තමයි තේරෙන්නේ අර මග සලකුණ ඇහුවනම් ඒ මග සලකුණට අනුව හිටියනම් හරි නේද කියලා හිතෙන්නේ. ඒ නිසා අලුත් කර්ම විපාක රැස් කරගන්නේ නැතුව පුළුවන් තරම් ඉඳ උත්සාහ කරන්න. ඒ අතරතුර ප්‍රඥාව දියුණු කරගන්න. තෘෂ්ණාවෙන් අවිද්‍යාවෙන් නිදහස් වෙන්න. කර්ම වලින් නිදහස් වෙනවට වඩා අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් නිදහස් වෙන්න. එතකොට කර්ම විපාක වලින් විතරක් නෙමෙයි මේ බියකරු සසරෙන්ම නිදහස් වෙන්න අපිට පුළුවන්කම ලැබෙනවා. ඉතින් අද දවසේ ඊටාම ශ්‍රද්ධාවෙන් මේ උතුම් දහම් කතාව ඔබට සිද්ධ කරන්න අපිට අවකාශය ලැබුණේ. නව ශ්‍රීලන්තේ ජීවත් වෙන ඒ රට පුරා විවිධ ප්‍රදේශවල අපේ කල්යාණ මිත්‍ර පිරිස එකතු වෙලා සකසලා තියෙන පොඩි ෆවුන්ඩේෂන් එකක් ලක්කිවි පදනම. ඉතින් එහි කල්යාණ මිතුරු මිතුරියන් වෙනුවෙන් ඒ පවුල් වල අය වෙනුවෙන් තමයි මේ ධර්මානුශාසනාව අප මාසිකව මේ වෙලාවට සිද්ධ කරන්න එක දවසක්. ඉතින් අද දවසේ රැස් කරගත්ත සියලුම පින් කුසල් විශේෂයෙන්ම ඒ පදනම නිර්මාණය කරන්නට අප කැප වෙච්ච අපේ ජීවක මැතිතුමා අක්ෂිකා මැතිණිය ඇතුළු කොට ඒ කොබ්බෑකඩුව පවුලේ සියලු දෙනා නමිනුත් ඒ සමාජිකත්වයේ අරගෙන ඉන්න ඒ සංවිධානයේ ගොඩනගලා තිබෙන ඒ තරුණ පිරිස ඒ වැඩිහිටි පිරිස සියලු දෙනා නමිනුත් මියගිය සියලු ඥාතීන්ට හිතවතුන්ටත් අපේ ජයන්ත මැතිතුමා බොහෝ උපකාර කරනවා සංනිවේදන කටයුතු වලදී සම්බන්ධීකරණයන් සිද්ධ කරමින් ඒ මැතිතුමා ඇතුළු මේ පින්කමට දායක වෙන සියලු දෙනා නමින් මියගිය සියලු දෙනාටත් බණ අහපු බුද්ධ පුතුන් ශ්‍රාවක පිරිස නමින් මියගිය සියලු දෙනාටත් මේ පින් අත්වේවා. උතුම් අමා මහ නිර්වාණ ධර්මයම ඔබගේ ඥාතිවරු අවබෝධ කරත්වා. සාදු සාදු සාදු. දෙවියෝ මේ පින් අත් කරගනිත්වා. දෙවියන්ගේ ආශිර්වාදය ආරක්ෂාව බැල්ම ශක්තිය ඔබ හැම දෙනාට ලැබේවා. කරදර බාධක දුරු වේවා. නිදුක් බව නිරෝගී බව සුවපත් බව චිරජීවනය ඔබට උදා වේවා. ඔබගේ යහපත් ප්‍රාර්ථනාවන් සියල්ලම ඉෂ්ට වේවා. උතුම් දෙවිවරුද නිවන් දකිත්වා. සාදු සාදු සාදු. අවසාන වශයෙන් ඔබ අප හැම දෙනාට දෙවි දේවතාවුන්ට මියගිය සියලුම ඥාතීන්ට මේ පින් කුසල් බලයෙන් උතුම් අමා මහ නිර්වාණයම අවබෝධ වේවා. සාදු සාදු සාදු. ආකාසට්ටහා චුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං. ආකාසට්ටහා චුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මම් පරම් තීති. හැම දිනටම තුනුරුවන් සරණයි.